Hello everyone. අද ව්ලොග් එකෙන් කතා කරන්නේ ගෝල් වල අපි ගිය ඩේ අවුට් එකක් ගැන. මෙහෙ නම තමයි ලෙෂර් ලෑන්ඩ්. අපි නම් ට්‍රේන් එකේ තමයි ගියේ. මේක නම් මාරම ලස්සන ප්ලේස් එකක්. ගොඩක් ලොකු ගාඩන් ඒරියා එකක් තියෙනවා. පූල් ඒරියාස් දෙකක්ම තියෙනවා. මේකේ එක්කෙනෙක්ට පැකේජ් එක වුණේ අපි ගිය දවස්වල 4000 වගේ. මේ තියෙන වෝටර් ස්ලයිඩ් එකට තමයි අපි නම් කැමතිම වුණේ. අපි එක පාරකට වඩා නම් try කරලා බැලුවා. ඒක නම් ඒ තරමටම පිස්සුවක්. මේකේ පැකේජ් එකට welcome drink එකයි ලන්ච් එක බුෆේ තමයි අපිට හම්බුනේ. ඒ වගේම ඊවිනිං ස්නැක් එකකුයි ටී එකයි ඒගොල්ලෝ ඇරේන්ජ් කරලා දෙනවා. අපි ගිය දවස්වල නම් ලොකු ක්‍රවුඩ් එකක් හිටියේ නෑ. ඔයගොල්ලෝ යනවා නම් කලින් බුකින් එකක් දාලා යන්න. මේ තියෙන්නේ උඩ තියෙන පූල් ඒරියා එක. එතනත් ගොඩක් අපිට කරන්න ඇක්ටිවිටීස් තියෙනවා. මෙතන තියෙන පූල් ඒරියා එක පහළ එකට වඩා පොඩ්ඩක් පොඩි. මේකෙදි අපිට කරන්න තියෙන්නේ රෝප් එකට නැගලා රෝප් එක දිගේ ඇවිදගෙන ගිහිල්ලා අන්තිමටම කොන්ෆිඩන්ස් ජම්ප් එකක් දාන්න. මේක ඇත්තටම මාර ඉන්ට්‍රෙස්ටිං ඇක්ටිවිටි එකක්. පේනවට වඩා නම් ටිකක් අමාරුයි. ඔයගොල්ලොත් try කරලාම බලන්න කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. මෙතන මේ ඇක්ටිවිටි එකට අමතරව වෝටර් ස්ලයිඩ් එකකුත් තියෙනවා. ඒක නම් පහළ එකට වඩා පොඩ්ඩක් පොඩි. ඒ වගේම තව සයිඩ් එකේ ඇක්ටිවිටි එකක් තියෙනවා. ඒකේ රෝප් එකේ එල්ලිලා ඇවිල්ලා ජම්ප් එකක් දාන්න තමයි තියෙන්නේ. මේ ඉන්නේ අපිත් එක්ක ගිය සෙට් එක. ඒ වගේම අපි ඇක්ටිවිටීස් කරලා ඉවරලා උඩ තියෙනවා ට්‍රී හවුස් එකක්. එතන නම් මාරම ෆ්‍රීඩම් එකක් තියෙන්නේ. එතන අපිට ගොඩාක් ෆ්‍රීලි අපේ ටයිම් එක එන්ජොයි කරන්න පුළුවන්. ඔක්කොම ඇක්ටිවිටීස් කරලා ලන්ච් එකෙන් පස්සේ ටයිම් එක ස්පෙන්ඩ් කරන්න කියාපුම තැනක්. Okay then, see you from next video.